ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා YouTube channel එකට. මම අද කරන්න යන්නේ කොහොමද navigation bar එක ඉක්මනට හදාගන්න විදිය. එහෙනම් අපි පටන් ගමු. මම folder එක open කරලා දිනවා. ඒ folder එකට file එක HTML file එක දාලා index.html කියලා ඒ browser එක open කරන් තියෙනවා. හරි නේද? folder ගන්න ඉතින් බලමු. හරි. දැන් විදිහ HTML code එකට දාලා මම ඊට පස්සේ යනවා new කියලා ටැබ් එක. මුලින්ම මම මේක file එක වෙනස් කරනවා easy navigation කියලා. දැන් මම new කියලා event එකක් පාවිච්චි කරනවා. ඊට පස්සේ ඒක ඇතුලේ unknown list එකක් පාවිච්චි කරනවා. ඊට පස්සේ ආයි list එකක් පාවිච්චි කරනවා. home කියලා දෙනවා. ඊට පස්සේ මම මේකම ආයි copy කරගන්නවා. ඊට පස්සේ මම දෙනවා item කියලා. Content as sementara katanya kalau nanti about us gitu. Stress karena anchor tag dia dalam luar link dia dalam stress kata kan ini kata dan mami anchor tag dia dalam stress kan dan menghilang udah kan style sheet ada style CSS කියලා දාගන්න ෆයිල් එක. ඊට පස්සේ ඒක මම ලින්ක් කරන්න ඕනේ මගේ HTML ෆයිල් එකේ. sheet ref style sheet එක දාගන්න. ඊළඟට මම මේකේ navigation bar container කියලා ගත්තා ගන්න. container actual එක ගන්නවා. this is my home page කියලා. ඊළඟට මම paragraph එකක් දා ගන්නවා. ලෝරෙන් වලින් වචන ටික. හරි. දැන් මම මේක reload කරනවා. ඔයාලට වෙන්නේ දැන් ඇවිල්ලා තියෙනවා මගේ. දැන් බලමු අපි ස්ටයිල් කරන්නේ කොහොමද කියලා. මම මුලින්ම මගේ navigation bar එක ගන්නවා. nav කියන එකට මම class name එකක් දාගෙන ඉන්නවා. class name එක දාගන්නවා මම navigation කියලා. හරි. ගොඩක් ලේසි. list දාගන්නවා. හරි. මම list style type නම් දානවා. ඊපස්සේ background color මම දෙනවා ඒකට green. navigation bar එකට දාලා background color එක. ඊපස්සේ මම දෙනවා padding එක 0 දෙනවා. ඊපස්සේ මම බලමු මේ රීලෝඩ් කරලා කොහොමද ඔයගොල්ලන්ට පේන්නේ දැන් green වෙලා. හරි. දැන් ඊළඟට මම anchor tag එකට අදාළ බලමු. anchor tag එක කියන මෙන්න මේ මෙතන මේ අපි home item වෙන්නේ ඒකට අදාළ style එක. ඒක බලමු. navigation හරි. ඊපස්සේ මම දානවා color එක white. ये अंडरलाइन मारने कितनी करना टेस्ट डेकोरेशन ऑन किया ये पैडिंग है पूरी आती पहला है बिस्कर देना और डिस्प्ले ब्लॉक देना ब्लॉक के क्लियर
underline center. හරි දැන් බලමු. හරි. ඔයගොල්ලෝ ඇවිල්ලා තියෙනවා. මේකේ underline ඔක්කොම නැතිලා කලර් එක white වෙලා. හරි. ඊට පස්සේ අපි බලමු මේක කර්සර් එක ගෙනියද්දී කොහොමද අපේ පාට මොකද්ද වෙනස් කරගන්න ඕන අපි කොහොමද කරන්නේ කියලා. එහෙනම් navigation ඒ anchor එකේ දාලා වචන තියෙන්නේ අපිට ඒක පාවිච්චි කරන්න ඕන. මේක පහක් කරලා. හරි. background color මෙතන වැරදි තියෙනවා. color red දාගන්න. හරි දැන් බලමු ඔයගොල්ලන්ට පේන්නේ නැද්ද? කර්සර් එක ගෙනියද්දි දැන් මේ විදිහට තමයි වෙන්නන්නේ. හරි. navigation ඊපස්සේ list එක බලමු. list එක left එකට දාගමු අපි. අපි ඒකට කරන්නේ navigation unordered එකේ overflow hidden දාගන්නවා. ඊට අපිට එනවා. හරි. මේ ඇවිල්ලා තියෙනවා. ඊට margin top එක මම මේකේ 0 දාගන්න අපේ උඩ හිඩසක් තියෙනවනේ. ඒක නැති වෙලා යන්න අපි කරගමු. හරි. මේ body එකේ default ඇවිල්ලා තියෙන්නේ ඔක්කොම නැති කරගන්න. body එකටත් මම margin 0 whisker ඊට padding 0 දෙනවා. එමරියෝ. ඔය වෙනද දැන් body එකේ default ආව එක නැතිලා දැන් ගානට ගිහිල්ලා තියෙනවා. හරි. දැන් මෙන්න cursor එක නෙමෙයි හුව කියන එකෙන් ඒකත් වෙනස් වෙනවා. අපි පොඩ්ඩක් මේ navigation මේ පොඩ්ඩක් left right side එකට ගමු. ඒක ගන්නේ කොහොමද කියලා බලමු. margin right එකට මම දාන්න. margin 50 whisker දැන් බලමු. දැන් පේනද යනවා ටික මෙහෙට. දැන් මෙහෙට ගිහිල්ලා. හරි. දැන් මේ navigation පාය. දැන් ගොඩක් කඩි කරේ. දැන් තව පොඩි වැඩ ටිකක් තියෙනවා. අපි ඒක කරන විදිය බලමු. නෑ. index stop stimulate ගිහිල්ලා දැන් මම මෙතන home එකට දාලා එකට index නේ ඒකම දාගන්නවා. ඊට පස්සේ item එකටත් මම HTML ෆයිල් එකක් ගන්නවා. item.html. හරි. ඒ contact එකට මම HTML දාගන්නවා. හරි. ඊපස්සේ about එකට HTML. හරි. මම මේක save කරලා මම reload කරනවා. දැන් මම මෙතන ආයේ ඒ ෆයිල් ටික හදා ගන්න ඕන link කරන ෆයිල් ටික. item.html. It was a contact .html was about .html. හරි. මේ index එකට දාලා ටික අපි හදාගෙන ඉවරයි. දැන් බලමු කරා ෆයිල් එකට error එකක් එන්න තියනවාද කියලා. දැන් index එකට යනවා. ඊට පස්සේ item එකටත් යනවා. contact එකටත් යනවා. මේක පෙන්නනවා වෙන contact HTML ෆයිල් එකට යනවා. about එකටත් යනවා. අපි about page වල අනිත් හැම page එකම item මේ page එකේ contact us page එකේ about us page එකේ මේ විදිහටම පෙන්න විදිහට බලමු. දැන් home එකේ විතරනේ මේ පෙන්නන්නේ. home එකේ තියෙන item index.html ෆයිල් එක මම දැන් අනිත් ඒවාටත් copy කරගන්නවා. ඒක අපිට කොහොම ටිකක් ඒ ෆයිල් වලටත් දෙනවා. හරි. මම contact එකටත් දෙන්න. item එකටත් දෙන්න. හරි. දැන් මම කොඩම දීලා දෙනවා. හරි. දැන් පේන හැටි දැන් යනවා. හැබැයි මම මෙතන h1 හැම එකම කරන්නේ දැන් මේ ඒ ෆයිල් about වල ඒ ටිකත් h1 tag එකත් මම කරනවා.
වෙනස් කරගන්න. හක් කරන්නේ. හරි. දැන් පේනද වෙනස් වුණා. contact. This is my contact page. This is my item page. හරි. items කියලා. හරි. දැන් මම save කරා. දැන් බලන්න කොහොමද වැඩ කරන්නේ කියලා. දැන් home එකට යනවා. හරි. This is my home page. And this is my items page. This is my contact page. This is my about page. ඔන්න පේනදී මම දැන් මේ කරගත්ත විදිය තේරෙන්නේ නැති හොඳට තේරෙන්නේ නැති කියලා හිතනවා. ලේසියෙන්ම ඔයගොල්ලෝ මේ වීඩියෝ හොඳයි නේ ඔයගොල්ලෝ යාළුවොත් එක්ක ෂෙයා කරන්න වීඩියෝ. තවත් වීඩියෝ එකක් හම්බෙමු.